මට තියෙනවා අතන තියෙනවා. right. අද පාඩම මේ දෙක කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? ඔයාට තියෙන දෙයක්, ඔයා සතුව තියෙන දෙයක්, එහෙම නැත්නම් වෙන කෙනෙක් සතුව තියෙන දෙයක් අපි කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? නැත්නම් මෙන්න මෙහෙම තියෙන දෙයක් ඒක කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? දැන් එතන තියෙනවා පෑනක්. එතකොට අපි කොහොමද ඒකට ඉංග්‍රීසි වලින් කියන්නේ? ඒකට අපි පාවිච්චි කරනවා දෙයා කියන පදය. THER දෙයා. දෙයා. ඒකට සිංහල තේරුම් දෙකක් තියෙනවා. එකක් තියෙනවා කියන එක, අනිත් එක ඉන්නවා කියන එක. හැබැයි මෙන්න මෙහෙමයි ඒක අර්ථ ගැන්වෙන්නේ. තියෙනවා there is a pen. පෑනක් තියෙනවා. a pen පෑනක්. there is a pen පෑනක් තියෙනවා. there is a paper paper එකක් තියෙනවා. එතකොට පෑනක් තියෙනවා, paper එකක් තියෙනවා. දැන් මෙතන අයිතියක් ගැන කියවෙන්නේ නැහැනේ. මෙතන කාටද තියෙන්නේ මේ පෙන් එක කාගේද ඒක කියවෙන්නේ නැහැ. දැන් ඕක ඔයාට හරි මට හරි තියෙනවා නම් අපි ඒක කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? දැන් මට පෑනක් තියෙනවා. I have a pen. අපි එතෙන්දි පාවිච්චි කරනවා have කියන පදය. have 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 තියෙනවා ඉන්නවා. අන්න ඒකටත් තියෙන්නේ තියෙනවා ඉන්නවා කියන සිංහල අර්ථ දෙක. So we are talking about very basic English. මේක හරිම basic English එකක්. right right අපි දැන් එමු පාඩමට. පාඩම තමයි දැන් මට තියෙනවා නම් I have. මට තියෙනවා මට ඉන්නවා. right as example මට පෑනක් තියෙනවා I have a pen. So this pen belongs to me. මේ පෑන අයිති මට. මේක මගේ පෑනක්. right this is a my pen. එතකොට මගේ පෑනක් මට තියෙනවා නම් I have. දැන් මෙතන පෑනක් තියෙනවා. අපි දන්නේ නැහැ මේක කාගේද කියලා. මෙතන මෙහෙම පෑනක් තියෙනවා. ඒ පෑන මේ කොහොම අපි කියනවා. අපි කියන්නේ සාමාන්‍ය මේ විහාර භාෂාවෙන් මේ තියෙනවා කියලා. පෑනක් තියෙනවා. there is a pen. එතකොට ෆෝන් එකක් තියෙනවා. there is a phone. අපි දන්නේ නැහැ කාගේද ෆෝන් එක කියලා. so there is a book. පොතක් තියෙනවා. එතකොට අපිට ඒ විදිහට කියන්න පුළුවන්. හැබැයි දැන් එතකොට දැන් අපි මේක මෙහෙම ලියලා පෙන්නනවා නම් දැන් අපිට ගන්න පුළුවන් there have මේ have කියන එකේ මේ have කියන එක අපි ගන්නෙ plural form එකක් හැටියට. ඒ කියන්නේ බහුවචන පදයක් හැටියට. මෙයාට ඉන්නවා has කියලා එක්කෙනෙකුට. have has මේකේ තේරුම් දෙකම එකයි. තියෙනවා ඉන්නවා. ඒ කියන්නේ සතුව තියෙනවා කියන එක. සතුව කියන කියන්නේ සතුව කියලා කියන්නේ අයිතිය කියන එක. මෙතන දෙයා කියන එකේ තේරුමත් තියෙනවා ඉන්නවා. right example එකක් ගත්තොත් අපි ගත්තොත් මේ දෙයා කියන පදය පාවිච්චි වෙන්නේ is are කියන උපකාරක පද දෙකත් එක්ක වර්තමාන කාලයේදී අපි වර්තමාන කාලයට කියනවා present tense වර්තමාන කාලය. එතකොට there is තියෙනවා there is a pen පෑනක් තියෙනවා පෑන් ගොඩක් තියෙනවා නම් අපි ගත්තොත් පෑන් කිහිපයක් තියෙනවා නම් මෙතන දැන් පෑන් කිහිපයක් තියෙනවා මේ පෑන් කිහිපයක් තියෙනවා. මෙන්න මේ පෑන් කිහිපයක් තියෙනකොට අපි කියනවා මේක අපිට එක වචනෙන් කියන්න බෑ. ඒ කියන්නේ ඒක වචනෙන් අපිට කියන්න බෑ. අපි එතකොට කියනවා පෑන් තියෙනවා. අපි සිංහලුත් කියන්නේ පෑන් තියෙනවා කියලානේ. එතකොට අපිට කියනවා අපි there are pens. එතකොට මේ ඒක වචන නාමපදය බහුවචන නාමපදයේ බවට පත් වෙනවා. ඒ කියන්නේ pens. දැන් පෑන ඒක වචන නාමපදයක් pen පෑනක් පෑන් ගොඩක් නම් අපි කියනවා මම නැවතත් පැහැදිලි මෙතන ලියන්නම් pens පෑන් ගොඩක්. එස් අකුර දාලා තමයි මූලිකවම ඉංග්‍රීසි භාෂාවේ ඒක වචන නාමපදයක් බහුවචනයට හරවන්නේ එස් අකුර එකතු කරලා. හැබැයි මේක වෙනස් වෙනවා. මම ඊළඟ වීඩියෝ එකකින් නැත්නම් ඉදිරියේදී එන තවත් වීඩියෝ එකකින් මම ඔයාලට මේ ඒක වචන නාමපදයක් බහුවචන කරකට මේ බහුවචනට හරවගන්නේ කොහොමද කියලා පැහැදිලි කියලා දෙනවා. right. today's lesson අද පාඩම
අපි මේ there කියන එකේ මේ there කියන එකේ there have has කියන එකේ difference එක වෙනස තමයි අපි අද කතා කරන්නේ. right? එහෙනම් ආයිත් මම පාඩමේ මුලට එනවා. ඒ කියන්නේ there කියලා කියන්නේ තියෙනවා. ඒකේ තේරුමත් සිංහලෙන් ගත්තොත් තියෙනවා ඉන්නවා. හැබැයි there කියන පදය තනියෙන් භාවිතාව කරන්න බෑ වාක්‍යයක් එක්ක ලියනකොට. එයාට අනිවාර්යයෙන්ම මෙන්න මේ helping verbs දෙක ඕනේ. මොන කාලයේදීද? වර්තමාන කාලයේදී. there කියන පදයට මෙන්න මේ helping verbs දෙක අපි පාවිච්චි කරනවා වර්තමාන කාලයේදී. එහෙනම් එක දෙයක් තියෙනවා නම් there is a pen. එතකොට ගොඩක් පෑන් තියෙනවා right. තව අපි උදාහරණයක් ගත්තොත් there පිරිමි ළමයෙක් ඉන්නවා. how do you say it in English? කොහොමද ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ? there is a boy. පිරිමි ළමයෙක් ඉන්නවා ගේට් එක ළඟ. there is a boy at the gate. ඒ කියන්නේ අපි දැන් at the gate කියලා කියන්නේ ගේට්ටුව ගාව. මේවා කොහොමද හැදෙන්නේ කියලා අපි ඊළඟ තවත් පාඩමකින් කතා කරමු. එතකොට there is a boy. පිරිමි ළමයෙක් ඉන්නවා. ඒ කියන්නේ ඔයා දන්නේ නැති නොදන්න පිරිමි ළමයෙක්. ඔයා දැන් ගෙදර ඉන්න ගමන් අම්මට හරි තාත්තට වෙලා කියනවා අම්මේ කවුරු හරි ඉන්නවා ගේට්ටුව ළඟ. somebody is at the gate. එතකොට කියනවා අම්මේ පිරිමි ළමයෙක් ඉන්නවා ගේට්ටුව ළඟ. අම්මා there is a boy at the gate. ගේට්ටුව ළඟ. එතකොට ඔයා දන්නේ නැති පිරිමි ළමයෙක්. හැබැයි දැන් ගැහැණු ළමයෙක් කිව්වොත් එහෙම පිරිමි ළමයෙක් ඉන්නවා කියලා එයාට ඒ කියන්නේ අපි තුමු එයාගේ boyfriend. එතකොට එහා කියන්න ඕනේ මොකද්ද? I have a boy. මට පිරිමි ළමයෙක් ඉන්නවා. මේ දෙක වෙනස්. there is a boy කියලා කියන්නේ පිරිමි ළමයෙක් ඉන්නවා. ඔයා unknown person. දන්නේ නැති පිරිමි ළමයෙක්. this is unknown. දන්නේ නැහැ. unknown. දන්නේ නැති. මේ වචනේ පාඩම් කරගන්න unknown. ඊළඟට මට පිරිමි ළමයෙක් ඉන්නවා නම් I have a boy. මට ගැහැණු ළමයෙක් ඉන්නවා I have a girl. ඒවට ඉන්නේ කෙනෙක්. ඒකට පැහැදිලිද? එතකොට there කියන එකෙත් have කියන එකෙත් වෙනස පැහැදිලි කරගන්න. හරිද? අපි යමු නැවත වාක්‍යවලට. අපි ගන්නවා මෙහෙම බස් එකක් තියෙනවා. there is a bus. බස් එකක් තියෙනවා. there is a bus. Colombo. to Colombo. Colombo වලට. අපිට උනම් මේ තව වාක්‍ය තව දික් කරගන්න පුළුවන්. නමුත් ඒවා අපි සරල පාඩමක් නිසා අපි මේක මෙතනින් මේ පාඩම මේ වාක්‍ය අපි මෙතනින් මේව කරනවා. there is a bus to Colombo. බස් එකක් තියෙනවා කොළඹට. I have a meeting. මට මීටින් එකක් තියෙනවා. එතකොට දැන් අපි හිතමු මීටින් එකක් වෙන කොහේ හරි තියෙනවා කියලා. අපි හිතමු හන්දියේ මීටින් එකක් තියෙනවා. there is a meeting. there is a meeting on the way to home. ගෙදර එන අතරමඟ. on the way to home. එතකොට there is a meeting. දැන් මේ මීටින් එක ඔයාට අයිති නෑ. මේක නිකන් තියෙනවා මීටින් එක කවුරු හරි කරන මීටින් එකක්. එතකොට මෙන්න මේක පැහැදිලි කරගන්න there is there are කියන එකත් have කියන එකත් වෙනස්. එතකොට අපි දැන් අපි මේ have කියන පදය ගත්තොත් have එකේ ඒක වචන පදය තමයි has. ඒකේ තේරුමත් තියෙනවා ඉන්නවා කියන එක. pronouns ටික ගත්තොත් I, you, we, they, she, he, it. මෙන්න මේ pronouns එක ගත්තොත් අපි බලමු මේ have කියන එකයි has කියන එකයි කොහොමද පාවිච්චි වෙන්නේ කියලා. I කියන පදේ භාවිතා වෙන්නේ have එක්ක. you කියන එකත් යන්නේ have එක්ක. මේ you එකත් යන්නේ have එක්ක. ඒ කියන්නේ you කියන පදයට තේරුම් දෙකයි. ඔබටත් කියන්නේ you. ඔබලා, උඹලා, තොපි, නුඹ, නුඹලා. එතකොට ඒ සියල්ලටම භාවිතා වන්නේ you කියන පදය. අවස්ථානුකූලව අදහස අපි තේරුම් ගන්න ඕනේ. ඊළඟට we කියන පදයට එක්ක අපි පාවිච්චි කරන්නේ have. they කියන පදයට එක්ක අපි පාවිච්චි කරන්නේ have. මෙන්න මේ she, he, it කියන තුන් දෙනාත් එක්ක අපි පාවිච්චි කරන්නේ has කියන උපකාරක පදය. දැන් අපි ආපහු ගත්තොත් මට තියෙනවා car එකක්. I have a car. ඔයාට තියෙනවා car එකක්. You have a car. ඕගලන්ට තියෙනවා car. You have cars. අපිට තියෙනවා car එකක්. We have a car. ඔවුන්ට තියෙනවා car. They have cars. එතකොට ඇයට තියෙනවා car එකක්. She has a car. ඔහුට තියෙනවා car එකක්. He has a car.
ඌට it කියන එකේ තේරුම තමයි මේකේ තේරුම් දෙකක් තියෙනවා. it කියන එකේ තේරුම් දෙකක් තියෙනවා. ඌ සහ මගේ අකුරු නම් චුට්ටක් පැහැදිලි නැතුව ඇති. ඌ සහ ඒක නැත්නම් එය ගන්න පුළුවන්. එහෙට රසයක් තියෙනවා. it has a flavor. එහෙට රසයක් තියෙනවා. it has a flavor. රසයක්. it has. නැත්නම් ඌට තියෙනවා කකුල් හතරක්. it has 4 legs. right. එහෙනම් තමන් සතුව තියෙන දෙයක් I have a pen. මට පෑනක් තියෙනවා. එතකොට ඔහේ තියෙන දෙයක් නම් අපි පාවිච්චි කරනවා unknown thing, නොදන්නා දෙයක්. අපි දැන් මේ සරලවනේ අපි ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න. දැන් ඔයාගේ motive idea එක තමයි ඉංග්‍රීසි වලින් කතා කරන්නේ. එතකොට දැන් මේක බොහොම සරල පාඩමක්. දැන් අද ඉඳලා ඔයා හිතන්න පටන් ගන්නවා right ඔයාට තියෙන දේවල් ගැන කල්පනා කරන්න. ඔයාට හිතන දේවල් ගැන ඔයා වාක්‍ය ටිකක් ලියන්න ඉංග්‍රීසි වලින්. ඔයා ලියනවා මට තියෙනවා I have a bike, I have a cell phone, I have a job, I have an aim, මට අරමුණක් තියෙනවා. I have a plan, මට සැලසුමක් තියෙනවා. එතකොට ඔයාගේ ළඟ ඉන්න කෙනාට තියෙන දේවල්. එතකොට එයා නම් she, ඔහු නම් he, එයාට he has, she has. අපි ගත්තොත් අපිට he she විතරක් නෙමෙයි අපිට නමක් උනත් ගන්න පුළුවන්. අපි නමක් ගත්තොත් අපි කියමු ඔයාගේ යාළුවගේ නම නිමල් කියලා. එතකොට නිමල් has. එතකොට නිමල් has a car, නිමල් has a bike, නිමල් has a good job, නිමල් has money. ওই විදිහට අපිට ගන්න පුළුවන්. ওই විදිහට වාක්‍ය හදන්න. අපි හිතමු දැන් ඔයා පාරදී තියෙනවා දේවල් දකින්න. ඔයා පාරේ යනකොට, බස් එකේ යනකොට, බයිසිකලේ යනකොට, කොහේ හරි කොහොම හරි යනකොට ඔයා දකින්න පාරේ තියෙනවා දේවල්. there is a shop එකක් තියෙනවා. there is a car එකක් තියෙනවා. so there is a bus එකක් තියෙනවා. දැන් බස් ගොඩක් තියෙනවා. there are buses. car ගොඩක් තියෙනවා. there are cars. there is a man, මිනිහෙක් ඉන්නවා. there is a beautiful girl. ලස්සන ගැල්ලමෙක් ඉන්නවා. මචං there is a beautiful girl. let's go and see. අපි පොඩ්ඩක් ගිහින් බලමුද? ඕන දැන් ඔයාට යාළුවොත් එක්කත් ඔය කතා කරන්න පුළුවන්. දැන් අපි ගත්තොත් ඔය ඉස්කෝලේ ළමයෙකුට හරි මේ සාමාන්‍ය ක්ලාස් වල ළමයින්ට අපි කියන්නේ ලස්සන ගැල්ලමෙක් දැක්කම there is a beautiful girl. ලස්සන ගැල්ලමෙක් ඉන්නවා. නමුත් අපි දන්නේ නැහැ ගැල්ලමයා කාගේද කියලා. ඔයා දකිනවා එනකොට අතරතුරේදී මේ ලස්සන ගැල්ලමෙක් ඉන්නවා පාරේ. මචං ඔයාලගේ යාළුවන්ට කියලා කියනවා මචං there is a beautiful girl. shall we go there? පොඩ්ඩක් යමුද? අන්න එහෙ කියලා එහෙම කතා කරන්න පුළුවන්. ඔන්න ඔය විදිහට නිකන් දැන් බේසිකලි ඔයා තේරුම් ගන්න මේ have has කියන එකේ තේරුමයි right. තා පොඩ්ඩක් අර එකතු කරන්නම්. දැන් ඔයාට ලස්සන ගර්ල් කෙනෙක් ඉන්නවා නම් ඔයාට ලස්සන ගැහැල්ලමෙක් ඉන්නවා නම් ඒතර ඔයාට කිව්ව හැකි I have a beautiful girl කියලා. එතකොට ඒ ගැළමයා ඔයාට බහදිලා තියෙන්නේ ඔයත් එක්ක යාළුවෙක්. එනවත් එක්ක සම්බන්ධයක් තියෙනවා. එතකොට ඒක වෙනයි. එතකොට ඔයා හන්දියේ දකින මේ ලස්සන ගැහැල්ලමෙක් ඉන්නවා කියලා ඔයා යාළුවන්ට කියන විදියයි දෙකක්. එතකොට දැන් ඔය have කියන පදයයි has කියන පදයයි කොහොමද ඔයාගේ normal life එකේ ඔයා නිකන් ඔයා මේ සාමාන්‍ය ඔයා ඉස්කෝලේ ළමෙක් වෙන්න පුළුවන්, ඔයා ජොබ් එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන්, ඔයා ගෙදර ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මොන හෝ ඕනෑම වෘත්තියක නියලුණත් ඔයාගේ ටාගට් එකක් තියෙනවා right. I want to speak in English. මට කතා කරන්න ඕනේ ඉංග්‍රීසියෙන්. I want to learn English. මට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. එතකොට මම ආසයි ඉංග්‍රීසි වලින් කතා කරන්න. I love to speak in English. මම කැමති ඉංග්‍රීසි වලින් කතා කරන්න. ඒක හැම වෙලාවෙම හිතන්න. එතකොට දැන් ඔයා එදිනදා ජීවිතයේදී මේ කරන අර එන සංසිද්ධියන අපිට හැම වාක්‍යයක්ම අපිට කියන්න බෑ. have has වලින් දෙහරිස් දෙහරවලින් නෙවෙයි. එතකොට ඔයාට දැන් තේරෙන්න ඕනේ right. මේ වාක්‍යය මේ කියන්නේ මෙහෙම right. දැන් ඔයාට අංකල මතක් වෙන්න ඕනේ මේ වීඩියෝ එක. තංගල මතක් කරනවා. මේ වීඩියෝ එක එකපාරක් බදලා අහලා තේරෙන්නේ නැත්නම් තව පාරක් බලන්න. දෙපාර තුන් පාරේ කමන්නේ බලන්න. බලලා මොකද්ද කියන්නේ කියලා අහන්න. ඔයාලා මොන කිසියම් දෙයක් තේරෙන්නේ නැත්නම් පල්ලෙහා කමෙන්ට් එක මේ කමෙන්ට් සෙක්ෂන් එක තියෙනවා. ඒකෙන් ඔයා කමෙන්ට් එකක් දාන්න. then I will reply you. right. මම ඔයාලට උත්තරේ වන්න. එතකොට දැන් there is කියන එකයි වෙනස identify කරගන්න. there is තියෙනවා, ඉන්නවා. there is, there are. there is කියලා කියන්නේ ඒක වචනයි, there are කියලා කියන්නේ බහු වචනයි. එතකොට have කියන එකයි has කියන එකයි තේරුමක් තියෙනවා ඉන්නවා. හැබැයි ඒකේ
අර්ථය වෙනස්. has කියන එක පාවිච්චි කරන්නේ ඒක වචන පදවලට, have කියන එක පාවිච්චි කරන්නේ බහුවචන පදවලට. නමුත් have කියන එක ඒක වචන පදයක් එක්කත් භාවිතා කරන තැනක් තියෙනවා. right. එතකොට දැන් at the beginning ආරම්භයේදී ඔයාට ඕනේ ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න. එතකොට ඒකනේ දැන් ඔක ටාගට් එක. ටාගට් එක තමයි right. මම කොහොම හරි ඉංග්‍රීසියෙන් කතා කරගෙන ඉගෙන ගන්න. පස්සේ අපි ඉගෙන ගමු කොහොමද මේක හැදුනේ කොහොමද. ඒක නෙමෙයි. අපි ඉස්සල්ලාම හිතන්න ඕනේ ස්පෝකන් ඉංග්‍රීසි එක. ඒ කියන්නේ ස්පෝකන් ඉංග්‍රීසි කියලා කියන්නේ කතා කරන ඉංග්‍රීසි හදාගන්න. right. එහෙනම් අද පාඩමෙන් මට ඔයගලන්ට කියලා දෙන්න ඕනේ basically this is a very simple and very basic lesson. have කියන එකේ වෙනස have කියන එකයි has කියන එකයි there is there are කියන එකයි ඒ පද භාවිතා කරලා සරල වාක්‍ය ගොඩනගා ගන්නේ කොහොමද කියන එක. right. එහෙනම් මේ පාඩමේදී මේ සරල පාඩමේදී ඔයාලට නොතේරිච්ච දෙයක් තියෙනවා නම් තව පාරක් දෙපාරක් තුන් පාරක් හරි කමක් නැහැ මේ වීඩියෝ එක බලන්න. ඊට පස්සේ ඔයාලට නොතේරුම දෙයක් තියෙනවා නම් මගේ කමෙන්ට් සෙක්ෂන් එකෙන් ඔයා මට කමෙන්ට් එකක් දාලා තියන්න මට මේක පාඩම තේරුන්නේ නැහැ මෙන්න මෙහෙමයි කියලා. so I will reply you. මම ඔයාලට reply කරන්න. එහෙනම් අපි මේ ගමන යමු. අපි මේක පටන් ගමු. අපි කොහොම හරි ඉංග්‍රීසි වලින් කතා කරන්න ඉගෙන ගමු. එහෙනම් ජය වේවා.